ආයිබෝවන් කියලා පිළිගන්නවා Dyricx Guide YouTube channel එකෙන් අරගෙන එන තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්න හදන්නේ කොහොමද අපි අපේ YouTube channel එකට monetization වලට apply කරන්න කියලා. ඉතින් මම කලින් වීඩියෝ එක ඔයාලට කතා කරා කොහොමද අපි two step verification එක කරගන්නේ කියලා. ඉතින් ඊළඟ step දෙකත් complete වුණාට පස්සේ අපි කොහොමද monetization enable කරගන්නේ කියන සම්පූර්ණ වීඩියෝ එක තමයි අද මම ඔයාලට අරගෙන අවිල්ලා තියෙන්නේ. ඉතින් අද ගොඩක් එක්සයිටිං වීඩියෝ එකක් තියෙන. ඉතින් එහෙනම් වැඩි කතාවකට යන්නේ නැතුව අපි ඉක්මනටම යමු අපේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු අපි කොහොමද අපේ YouTube channel එකේ monetization වලට apply කරලා monetization enable කරගන්නේ කියලා. හරි ඉතින් මේක කරගන්න අපි අපේ browser එකෙන් මෙන්න මේ විදිහට YouTube එක open කරගමු. හරි. YouTube එකට ගිහිල්ලා අපි කරන්න ඕනේ දකුණු පැත්තේ උඩ අපේ මෙන්න මේ logo එකේ අපේ channel එකේ logo එක පෙන්වන බටන් එක මේ විදිහට press කරලා ඒකේ drop down menu එකේ YouTube Studio කියන එකට මෙන්න මේ විදිහට යන්න ඕනේ. හරි ඉතින් YouTube Studio එකේ වම් පැත්තේ ආයිනේ මෙන්න මේ තියෙන options වලින් අපි මෙන්න මේ monetization කියන එක click කරලා ඒක ඇතුළට තමයි ඊළඟට යන්න ඕනේ. හරි ඉතින් monetization කියන section එක ඇතුළට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන channel monetization grow with YouTube කියලා අපිට banners බලා ගන්න පුළුවන්. ඒ වගේම එතන පල්ලෙහායින් ඔයාලට බලා ගන්න පුළුවන් 1000 subscribers required කියලා තියෙනවා. එතන subscribers ලගේ ප්‍රශ්නයක් නැහැ. 2278ක් තියෙනවා. එයාලා 1000යි required කරලා තියෙන්නේ. ඒ වගේම public watch hours එයාලා ඉල්ලලා තියෙන්නේ මාස 12ක් ඇතුළත තමයි මෙන්න මේ 4000 required කරලා තියෙන්නේ. ඉතින් ඒකත් අපි 7605ක් මේ වෙනකොට complete කරගෙන තියෙනවා. හරි. ඊළඟට two step verification එකේදී මෙතන two step verification එක active කියලා පෙන්නනවා. ඒකේ ප්‍රශ්නයක් නැහැ. ඉතින් two step verification එක කරගන්න විදියත් මම මගේ channel එකේ playlist එකක් වෙනම තියෙනවා YouTube කියලා. අන්නේ playlist එකේ two step verification එක අපි කොහොමද කරගන්නේ කියලා වීඩියෝ එකක් වෙනමම අරගෙන ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ active community guidelines and strikes 0 වෙලා තියෙනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. අපිට guideline strikes මොකුත්ම වැඩිලා නැහැ. ඉතින් අන්න ඒ නිසා අපිට පුළුවන් apply now කියන බටන් එක මෙන්න මේ පල්ලෙහා තියෙන apply now කියන බටන් එක click කරලා monetization enable කරගන්න. ඉතින් monetization enable කරගන්නට අවශ්‍ය කරන මූලිකම සාධක 4 තමයි මේ උඩ තියෙන්නේ. ඉතින් මේ හතරම complete නම් ඔයාගේ channel එකෙත් ඔයාට මෙන්න මේ apply now කියන බටන් එක appear වෙලා ඇති. ඉතින් මම මෙතනින් මෙන්න මේ apply now කියන බටන් එක මේ විදිහට select කරගන්නවා. හරි ඉතින් ඒක select කරගත්තට පස්සේ අපිට steps 3ක් පෙන්නනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් පළවෙනි step එක ඒ වගේම second step එක third step එක විදිහට තියෙනවා. ඉතින් first step එකේදී අපිට කියනවා review partner program terms කියලා. ඉතින් යාලගේ terms and conditions වලට එකඟ වෙන්න තමයි මෙතනදී තියෙන්නේ. ඉතින් මම මෙතන start කියන බටන් එක මේ විදිහට select කරගන්නවා. එතකොට යාලගේ terms and conditions අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට මෙන්න මේ terms ටික ඔක්කොම කියවලා බලලා මෙන්න මෙතන පල්ලෙහා තියෙන I accept YouTube partner program terms කියන එකට ටික් එකක් දාගෙන මෙතන පල්ලෙහා තියෙන accept terms කියන බටන් එක select කරන්න තමයි තියෙන්නේ. ඉතින් ඒක select කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ step 1 එක completed කියලා පෙන්නනවා. හරි ඉතින් step 1 එකට done කියලා මෙන්න මේ විදිහට කොළ පාට බටන් එකක් ඇවිල්ලා තියෙනවා. ඊළඟට අපි යන්න ඕනේ step 2 එකට. ඉතින් එතන තියෙන sign up for Google Adsense කියලා. ඉතින් මේකට අපි Adsense account එකක් හදා ගන්න ඕනේ. ඉතින් ඒක තමයි මෙතනින් මේ start button එක click කරලා අපි කරන්න ඕනේ. හරි ඉතින් මම මෙතන තියෙන start button එක මෙන්න මේ විදිහට select කරගන්නවා. ඒක select කරගත්තට පස්සේ මෙන්න මේ වගේ dialog box එකක් අපිට බලා ගන්න පුළුවන්. එතන අපෙන් අහනවා do you have an existing Adsense account කියලා. ඉතින් මෙතන අපි select කරගන්න ඕන ඔයාලට තියෙනවා නම් දැනටමත් Adsense account එකක්. yes I have an existing account කියලා select කරගන්න පුළුවන්. ඉතින් මම වෙලාවේ no I don't have an existing account කියලා select කරලා Adsense account එක create කරගන්න විදියත් මේ වීඩියෝ එකෙන්ම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් හරි මම ඒක මේ විදිහට select කරගත්තා. ඊළඟට යාලා කියනවා on the next screen choose the Google account you want to create an Adsense account with. You will be redirected to Adsense to create the new account. Once you are done you will be redirected back to the YouTube කියලා. ඉතින් මේක අපි continue කියන බටන් එක මෙන්න මෙතනින් select කරගත්තම අපි එක් කරගෙන යනවා මෙයාලා
මේ AdSense account එකක් create කරන්න ඕනේ තැනට. ඉතින් මේ AdSense account එක අපි create කරගත්තට පස්සේ අපි ආයෙ පාරක් redirect කරලා දෙනවා කියනවා මෙන්න මේ YouTube එකේ ඊළඟ step ටික complete කරන්න. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි මෙතන තියෙන continue කියන button එක මේ විදිහට select කරගමු. හරි ඉතින් අපිව මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ඊළඟට අරගෙන එනවා. එතනින් අපෙන් අහනවා අපි Google AdSense account එක හදන්න ඕනේ මොන email එකටද කියලා. ඉතින් මම මෙතන user another account කියන එක මෙන්න මේ විදිහට select කරලා මගේ email එක මම මෙන්න මේ විදිහට මෙතනට type කරගන්නවා. ඊළඟට මෙන්න මේ විදිහට next කියන button එක click කරනවා. ඊළඟට එයාලා අපෙන් අහනවා මොකක්ද මේ account එකේ password එක කියලා. ඉතින් මම මගේ email එකේ password එක මෙන්න මේ විදිහට මෙතනට type කරගන්නවා. type කරගෙන next කියන button එක click කරනවා. හරි ඉතින් Google account එකට ඒ විදිහට අපි sign in වුණාට පස්සේ අපි ඔය එක්කගෙන එනවා Google AdSense account එකේ sign up process එකට. ඉතින් මෙතනදී මගේ email එක මෙතෙන්ට වැටලා තියෙනවා. ඒ වගේම අපේ YouTube channel එකේ URL එක එහෙමත් නැත්නම් අපේ YouTube channel එකේ link එක මෙතනට වැටලා තියෙනවා. ඒක අපිට වෙනස් කරන්න බෑ. ඒ වගේ මෙතන යටින් get more out of AdSense කියලා තියෙනවා. ඉතින් එතන ඔයා AdSense වලට අලුත් කෙනෙක් නම් මෙතන yes send me customized help and performance suggestions කියන එක select කරලා තියන්න. ඉතින් ඔයා AdSense ගැන දන්න කෙනෙක් නම් no don't send me customized help and performance suggestions කියන එක select කරන්න පුළුවන්. හරි. ඉතින් ඊළඟට ඔයාලට තියෙනවා ඔයාගේ country එක select කරන්න. ඉතින් මෙතන ශ්‍රී ලංකාවට දැන් AdSense support කරන නිසා අපිට පුළුවන් මෙතනින් ශ්‍රී ලංකා select කරන්න. ඉතින් මම මෙතනින් මෙන්න මේ විදිහට ශ්‍රී ලංකා කියන එක select කරගන්නවා. හරි ඉතින් ඊළඟට එතන පල්ලෙහායින් අපිට please review and accept our terms and conditions කියලා තියෙනවා. ඉතින් යාළගේ terms and conditions ටික මෙතනින් read කරලා මෙතන පල්ලෙහා තියෙන yes I have read and accept the agreement කියන තැන තියෙන ටික් එක දාලා එතන පල්ලෙහා තියෙන create account කියන button එක මේ විදිහට select කරගන්න ඕනේ. හරි ඉතින් ඊළඟට අපිව මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට redirect වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන AdSense එකේ customer information ටික අපි fill කරගන්න ඕනේ. ඉතින් මෙතන account type එක තියෙනවා. account type එක individual තමයි select කරලා තියෙන්නේ. ඒකට business එකක් තියෙනවා. ඔයාලට මෙතනින් business කියලා select කරන්න පුළුවන්. ඉතින් මම මෙතන individual කියන එක මේ විදිහටම තියෙනවා. හරි ඉතින් මම මගේ details ටික මෙන්න මේ විදිහට මෙතනට add කරගත්තා. ඊළඟට මෙතන තියෙන මේ submit කියන button එක මම මෙන්න මේ විදිහට select කරගන්නවා. හරි ඉතින් ඒක සබ්මිට් කරගත්තට පස්සේ මම අර කලින් කියපු විදිහටම අපිව ආයි පාරක් රීඩිරෙක්ට් වුණා අපේ channel එකේ monetization page එකට. ඉතින් මෙතන දැන් අපි step 2 එක මෙතන in progress කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන මේ progress එක ඉවර වුණාට පස්සේ තමයි අපිට අපේ step 3 එකට යන්න පුළුවන්. ඉතින් මම මේ progress එක ඉවර වුණාට පස්සේ මෙතන ඉඳන් මේ වීඩියෝ එක continue කරන්නම්. ඉතින් මේ process එක ඉවර වෙන්න හරියටම දවස් 2ක් 3ක් වගේ කාලයක් යන්න පුළුවන්. ඉතින් මෙයාලා කියලා තියෙනවා your AdSense account is being created or associated. The approval and association process can take up to several days කියලා. ඉතින් මෙතනින් පස්සේ තමයි මට මේ වීඩියෝ එක continue කරන්න වෙන්නේ මේ progress එකත් done වුණාට පස්සේ. ඉතින් අපේ channel එකට monetization එයාලා approve කරලා දුන්නොත් step 3 එකේ විදියට මේ review වෙන process එකත් ඔටෝම වෙනවා. අපිට එතනින් ඉස්සරහට කරන්න දෙයක් නැහැ. අපිට එතනින් ඉස්සරහට වැඩ තියෙන AdSense account එකත් එක්ක AdSense account එකට කොහමද අපි අපේ bank account එකක් add කරගන්නේ, අපි කොහොමද අපේ YouTube channel එකේ අපිට income එක අපේ bank account එකට transfer වෙන්නේ, මේ දේවල් ගැන තමයි අපිට ඉස්සරහට කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ progress එක ඉවරනාට පස්සේ අපි තවත් වීඩියෝ එකක් අරගෙන එන්නම් කොහොමද අපි AdSense account එකේ ඉස්සරහා වැඩ ටික කරගන්නේ කියලා. හරි ඉතින් අපි අද කතා කරා කොහොමද අපි YouTube එකේ monetization වලට apply කරන්නේ, ඒ වගේම කොහොමද AdSense account එක create කරගන්නේ කියලා. ඉතින් මෙතනින් ඉස්සරහට අපිට කතා කරන්න තියෙන AdSense account එක ගැන, ඒ වගේම videos
හරිම විදියට එක්ෝ කරලා වීඩියෝ අප්ලෝඩ් කරන වීඩියෝ එකත් ම අරගෙනවා කියලාට පොරොන්දුන ම තාම වීඩියෝ කරගෙනාවන්න හැ ම මේ වීඩියෝකත් ඉස්රට ළඟදි මාරගෙනවා ඉති මේ වගේ වීඩියෝස්වල්ට කැමති කෙනෙක් වීඩියෝ ලයික එකක් දාන්න වගේ කමෙන්ට් එකක් දාන්න ඉති අපේ චැනල එක සබස්ක්‍රයිබ් කල තියගන්න වගේ හැපති තින බෙල්ලයිකන කල තියාගත්තු අපි වීඩියෝ එකක් දාපු ගමගේ නොටිෆිකේෂන එකක් ගාවටම ගන්න ගන්න පුළුවන් ඉතින් ඉස්රටත් මේ වගේම වීඩියෝ එකින් හම්බෙන්න බලාපොරොත්තුවෙන් අදට අපි ඩයිරක්ස් ගයිඩ් YouTube චැනල එකෙන් සමුගන්නවා